හැමදාම මම ඔයාලට අලුත් දෙයක් කියා දෙනවනේ. බලමු අද මම මොකද්ද ඔයගොල්ලොත් එක්ක කරන්න යන්නේ කියලා. මම අද ඔයගොල්ලොත් එක්ක කරන්න යන්නේ මෙන්න මේ පැටර්න් එක. මේක ඇත්තටම 2 row පැටර්න් එකක්. ඒ කියන්නේ rows දෙකයි යන්නේ. ඒ වගේම මේකට ඕන වෙනවා 5 multiples plus 1 stitch. ඒ වගේම මම මේකට යොදාගත්තේ මෙන්න මේ DK yarn එකයි 2.5 mm මේ crochet hook එක. මම මේක මහත yarn එකක් යොදාගත්තේ ඔයගලන්ට පැහැදිලිව කියා දෙන්න ඕන හින්දා. මේක පොඩි yarn හීනි එකකින් කරගත්තාමත් ලස්සනයි. මේක පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට টොප් එකක් ගොතා ගන්න ඕන නම් ඒ වගේ දෙයකට සහ බ්ලැන්කට් එකක් ඕනම එකකට ඔයගලන්ට මේ ස්වෙට් එකක් ගොතා ගන්නකොට උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. මම මේකට ගත්තා multiples of 5 plus 1 stitch. ඒ කියන්නේ මම ගත්තා stitches 26ක්. පහේ ගුණාකාර 5කුයි තව එකකුයි 26ක් ගත්තා. දැන් මම 26 අරගෙන මෙතන අයින් තියාගෙන තව චේන් 4ක් ගොතනවා මතරව. 1යි 2යි 3යි 4යි 4ක් ගොතලා yarn over කරලා මම එනවා මේකේ තුන්වෙනි ස්ටිච් එකට. මෙතන 1යි 2යි 3යි තුන්වෙනි ස්ටිච් එකට ඇවිල්ලා දානවා ඩබල් ක්‍රොෂේ 5ක් same ස්ටිච් එකේ. 1යි 2යි 3යි 4යි 5යි මේ වගේ ඩබල් ක්‍රොෂේ 5ක් දානවා. ඊට පස්සේ ආයි yarn over කරලා මෙතන stitches 5ක් අතාරිනවා. 1යි 2යි 3යි 4යි පස්වෙනි ස්ටිච් එකට ඇවිල්ලා ආයි දානවා ඩබල් ක්‍රොෂේ 5ක්. 1යි මේ පළවෙනි එක 2 same ස්ටිච් එක කියන්නේ 3 4 5 මේ විදිහට ආයි චේන් 4ක් අතරලා පස්වෙනි එකේ ආයි ඩබල් ක්‍රොෂේ 5ක් දාන. මේ විදිහට මේ ටී වෙනකම් මෙතනට කරන්න. දැන් මේකේ අන්තිමට ගියාම ඔයගලන්ට ස්ටිචස් මේ චේන් 3ක් ඉතුරු වෙනවා. මේ 1යි 2යි 3යි. ඒකේ ආයි ඩබල් ක්‍රොෂේ එකක් කරලා අන්තිම එකට ඒ කියන්නේ තුන්වෙනි එකට ගිහිල්ලා දානවා ඩබල් ක්‍රොෂේ එකක් මේ විදිහට. ඒකට මේ විදිහට පේන්නේ. ඊට පස්සේ ආයි චේන් එකක් දාලා මේ පැත්තට හරවලා මේ පළවෙනි එක උඩින්ම කියන්නේ ඩබල් ක්‍රොෂේ එක උඩින්ම දානවා සිංගල් ස්ටිච් එකක්. ආයි චේන් 5ක් ගන්න. 1යි 2යි 3යි 4යි 5යි 5ක් අරගෙන මෙන්න මේ මැද තියෙන මේ දෙක දාපු ඒ මැදට ගිහිල්ලා මේ කියන්නේ මෙතන මේකට ගිහිල්ලා දානවා සිංගල් ක්‍රොෂේ එකක් මේ විදිහට. ආයි චේන් 5ක් යනවා. 1යි 2යි 3යි 4යි 5යි ආයි මේ මැද්දට ඇවිල්ලා දානවා සිංගල් ක්‍රොෂේ එකක්. මේ විදිහට මේ කෙලවරට වෙනකම් යන්න. ඊට පස්සේ මේ කෙලවරට ආවම ඔයගොල්ලෝ මතක ඇති මෙතන කරා චේන් 4ක්. ඒකේ 4 වෙනි කියන්නේ උඩම එකට ගිහිල්ලා දානවා මේ විදිහට සිංගල් ක්‍රොෂේ එකක්. 4 වෙනි චේන් එකේ. ඊට පස්සේ ආයි චේන් 3ක් 1යි 2යි 3යි 3ක් අරගෙන මේක හරවලා දැන් ඔයගොල්ලන්ගේ මේ චේන් 5 දාගත්ත එක තියෙන එතෙන්ට ගිහිල්ලා ඒකේ මෙහෙම දානවා සිංගල් ක්‍රොෂේ 5ක්. 1යි 2යි 3 මේකේ රෝස් දෙකයි තියෙන්නේ. 3යි 4යි 5යි මේ විදිහට 5ක් දානවා. ඊළඟට ඊළඟ එකට යනවා. ආයි මේ 5 චේන් ગેප් එකට යනවා. ආයි ඩබල් ක්‍රොෂේ 5ක් දානවා. 1යි 2යි 3යි 4යි 5යි. oops හයි මේ විදිහට මේ ටික කොම් කරගෙන මෙතනට නිකන් එන්න. ඊට පස්සේ මේ කෙලවරට ආවහම කෙලවරේ මේ 1 චේන් එක දාපු තැන තියෙනවනේ එතනට ඇවිල්ලා දානවා
සිංගල් කුෂේ එකක්. ඉතින් මේක තමයි රිපීට් කරන්නේ. ආයෙසර චේන් එකක් ගන්නවා, මේ පැත්ත හරවනවා, එතනින්ම දානවා, මේ පළවෙනි එකෙන්ම දානවා සිංගල් කුෂේ එකක්. ආයෙ චේන් 5ක් ගන්නවා. 2යි 3යි 4යි 5යි. ආයෙ මේ මැද්දට යනවා, දානවා සිංගල් ක්‍රොෂේ එකක්. ආයෙ 5ක් ගන්නවා චේන් 3යි 4යි 5යි. ආයෙ මේ මැද්දට යනවා සිංගල් ක්‍රොෂේ එකක් දානවා. මගේ නූල ගැට ගහලා කමන්නේ. මේ විදිහට දිගටම මේ පැත්තට නිකන් කරගෙන යන්න තියෙන්නේ. මේ මම ඔය ඔයගොල්ලන්ට ඩයග්‍රෑම් එකකින් පෙන්නුවාම ඩයග්‍රෑම් එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ පළවෙනි රෝ එක තමයි මේ චේන් 3යි ඩබල් ක්‍රොෂේ 5ක් දානවා. ඊළඟ චේන් 5ට යනවා, ඩබල් ක්‍රොෂේ දාගෙනවා, ඊළඟට චේන් එකක් දානවා, ආයි චේන් 5ක් සිංගල් ක්‍රොෂේ එකක් දානවා, ආයි චේන් 5ක් දානවා, සිංගල් ක්‍රොෂේ එකක් දානවා. මේක තමයි මේ පැටර්න් එක. ඔයගොල්ලන්ට පැටර්න් එක රීඩ් කරන්නත් පැටර්න් රීඩ් කරනවා කියලා එච්චර ලොකු දෙයක් නෑ. ඔයගොල්ලෝ දන්නවා දැන් මේ සිම්බල් එකෙන් කියන්නේ ඉරි කෑල්ලක් දාලා මැද්දෙන් කපලා ඒක කියන්නේ ඩබල් ක්‍රොෂේ එකක්. මේ බින්දුවක් වගේ දාලා තියෙන එක චේන් එකක් කියලා. ඉතින් ඒ දෙක විතරයි මේක ඇත්තටම පාවිච්චි වෙන්නේ. මේ ටික දිගටම කරගෙන යන්න. පැටර්න් රීඩ් කරනවා කියන එක මහා ලොකු දෙයක් නෙමෙයි. ඇත්තටම මේ ඔයගොල්ලෝ සිම්බල්ස් දන්නවා. දැන් නැත්තම් සිම්බල්ස් ගැන දන්නේ නැත්තම් මගේ ගෙතුම් ගාවේ මුල සිට කියන එකේ මූලික මේ පාඩම් සෙට් එකට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට ඒව ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම සිම්බල්ස් දාලා කෙටි වීඩියෝ දෙකකුත් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ඕන නම් ඒක ගිහින් බලලා සිම්බල්ස් මොනවද කියලා ඉගෙන ගත්තාම මේ පැටර්න් කියවන්නත් හරි ලේසි. මේක ඉවර කරාම මෙන්න මේ විදියට තමයි ඔයගොල්ලන්ට පේන්නේ. මම මේකට යූස් කරේ මහත යාන් එකක් හින්දා මේකට හීන් යාන් එකක් යූස් කරා නම් කියන්නේ T20 T10 වගේ එකක් යූස් කරා නම් මීට වඩා ලස්සනට එනවා. මම ඔයගොල්ලන්ට පැහැදිලිව පේන්න ඕනේ හින්දා මේ මහත DK යාන් එක යොදාගත්තේ. එහෙනම් මං හිතනවා ඔයගොල්ලෝන්ට මේ ඒක ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. ඊළඟ දවසෙත් අපි ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. See you. Bye bye.